අපි අද හදාගන්නේ මුකුණුවෙන්න වලින් කොළ මැල්ලුමක්. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලා මේ විදිහට කියලා දෙන කෑම වල හදලා බලලා කෑම වල රස කොහොමද කියලාත් අපව දැනුවත් කරන්න. අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපේ මුකුණුවෙන්න මැල්ලුමට මේ විදිහට හොඳට පිරිසිදු කරගත්ත මුකුණුවෙන්න ඕන. ඊට පස්සේ පොල් අපි මේ පොල් වැඩි වෙන්න පුළුවන් මේක කපලා බැලුවට පස්සේ කොච්චරක්ද ඕනේ කියලා බලලා මේකෙන් දාගමු. ඊට පස්සේ රතු ලුණු ගෙඩි 5-6ක් අරන් මෙහෙම කපලා තියෙනවා. දෙහි කෑල්ලක් ඕන. ඊට පස්සේ ලුණු චුට්ටක් ඕනේ රස අනුව. අමු මිරිස් කරල් 3ක් විතර මේ කපලා තියෙනවා. කපලා දැන් පොඩ්ඩක් වෙලා ගිහින් නිසා මේක කහට පිපිලා තියෙන්නේ. අපි කොළ ටික කපා ගමු. ඔයාලා කපන්න වලට පහසු විදිහකට මේක කපා ගන්න. ඔයාලත් මේ විදිහට කපා ගන්න. මේක මීට වඩා තව සිහින් කරන්න පුළුවන්. අද පොඩ්ඩක් ඒ තරම්ම සිහින් උන්නේ නැහැ. මුකුණුවෙන්න වල තියෙනවනේ ගොඩක් ගුණ જાති. ඔයාලා දන්නවා අංක 1ට ඇස් පේනවා. ඇස් පෙනීම වැඩි කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවනේ. ඒ හින්දා මුකුණුවෙන්න ආහාරයට එකතු කරගන්න පුළුවන් හැම වෙලාවකම. දැන් අපි මේකට පොල් ටික දාලා ලුණුත් දාලා අනාගමු. පොල් ගොඩක් දාන්න එපා. දැන් අපි මේක ලිපේ තියලා මලවනකොට කොළ අඩු වෙනවා. එතකොට පොල් ගොඩක් දැම්මහම පොල් ටික විතරයි ඉතුරු වෙන්නේ. ඒ නිසා පරිස්සමින් පොල් දාන්න ඕනේ. හරි. දැන් අපි භාජනයක් ලිපේ තියාගෙන තෙල් චුට්ටක් දාගමු. තෙල් පොඩ්ඩයි දාන්න ඕනේ. දැන් තෙල් ටික රත් වෙලානේ තියෙන්නේ. අපි දාගමු මේකට මිරිස් ටිකයි රතු ලුණු ටිකයි. මේ විදිහට ටිකක් වෙලා මැල වෙනකන් තියලා තියෙමු. දැන් අපි කොළ ටිකත් එකතු කරගමු. මේවා ගොඩක් වෙලා තියෙන්න ඕනේ නැහැ. හැන්දේ කූරෙන් මේ විදිහට කලවම් කරගන්න. අපි ලිපේ ගින්දර අඩු කරලා
පොඩ්ඩක් වෙලා එක පැත්තක් ඉදෙන්න ඇරලා ඊගාවට අනිත් පැත්ත හරවලා වියලා බාගමු. ඊපස්සේ අපි තව පොඩ්ඩක් මෙහෙම කූරු ගාගමු. ඔයාලා කැමති නම් මේකට කහ එකතු කරන්න පුළුවන්. අපි කහ එකතු කරලා නැහැ මැල්ලුමට. අඩුම ගින්දරේ තමයි මේක මලව ගන්න ඕන. ගොඩක් ගින්දර දාන්න එපා. තෙල් දාන්න නැතුව වුණත් කොළ ටික අනලා මිරිස් ලුණුත් මේකටම අනලා මේ ලිපේ තියා ගන්නත් පුළුවනි. කැමති නම් තෙල් එකතු කරන්නත් පුළුවනි. දැන් සුවඳත් එනවා. දැන් අපි මේක ලිපේ තියාගත්ත ඇති. ලිප ඕෆ් කරලා බාගමු. දැන් අපි දෙහි කෑල්ල එකතු කරගමු. ඔයාලා මැටි වලඳක්ම පාවිච්චියට ගන්න. හරි. දැන් අපිට මේක කෑමට එකතු කරගන්න පුළුවනි. ඉතින් අපි තවත් මේ වගේ වෙනස් විදිහේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.